ඔයගොල්ලෝ බොරු කියන්නේ. ඔයගොල්ලෝ තමයි කියන තරමක් කෙල්ලොන්ට බොරු කියන්නේ. ප්‍රශ්න ඇති කරගන්න බෑ හරි. කාලා දීලා විනෝද වෙනවා නම් විනෝද වෙන තැනක විනෝද වෙලා ඒවා ඉවර වුණාට පස්සේ කරන්න ඕනේ. හරිද? දැන් ගිහිල්ලා ඇක්සිඩන්ට් එකක් වෙලා ඔයාලට මොකක් හරි ඔයාලට දැන් ඇවිද ගන්න බැරි වුණොත් එහෙම කෙල්ල වෙන කොල්ලෙක් හොයාගන්න ඈ. හරිද? ඒ හින්දා ඒවා කරන්න යන්න එපා, පරිස්සමෙන් ගිහිල්ලා පරිස්සමෙන් එන්න. හරිද? ආදරේ හින්දා තමයි මේ නතර කරලා කිව්වේ. අපිටත් දරුවෝ ඉන්නවා. දෙමව්පියෝ ඉන්නවා. අපි දන්නවා අපිව හදන්න අපේ දෙමව්පියෝ ඉන්න දුක. ඔයගොල්ලොත් ඒක දැනගන්න ඕනේ. හරි? දෙමව්පියන්ට ආදරේ? සලකන්න ඕන දෙමව්පියන්ට ඈ. පරිස්සමෙන් ගිහිල්ලා පරිස්සමෙන් යන්න ඕනේ ඈ. ආ මෙතන. දන්නවා නේද ඒක? වෑන් එකයි බස් එකයි හරි දෙන්නෙක් මැරුණා. 24ක් හොස්පිටල් එකේ. දවස් 5ක් 6ක් හිටියේ හොස්පිටල් එකේ යාළුවෝ ඇවිල්ලා. එතනින් පස්සේ එන්නේ නෑ, එන්න බෑ, එන්න තරම් සල්ලිත් නෑ ඒගොල්ලෝ. නේද? ඔය ඔක්කොම ඉතින් බොහොම අමාරුවෙන් එකතු කරගෙන කීයක් හරි යන්නේ. හරි හරි පරිස්සමෙන් ගිහින් එක්කෙනා පස්සේ එක්කෙනා යන්න. තේරුණාද? අර කාණ්ඩයක් වශයෙන් එකටම යන්නත් එපා, ඒක බ්ලොක් වෙනවනේ. පොඩ පොඩ දුර.